ලලිත් කුමාර් වීරරාජු කියන්නේ කොළඹ දිස්ත්‍රික්කයේ අවිස්සාවේල්ලේ සිරිනිවාස වත්ත කියන මේ වත්තේ ඉපදුණු සහෝදරයෙක්. එයා කඳුකර තමිල් සම්භවයක් එයාට තියෙන්නේ. එයාගේ තාත්තා සිරිනිවාස වත්තේ වතුකම්කරුවෙක් ලෙස සේවය කළා. ඊට පස්සේ සාමාන්‍ය පෙළ සහ උසස් පෙළ හොඳින් සමත් වෙලා ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ අනධ්‍යයන සේවකයෙක් ලෙස සේවයට ඇවිල්ලා හිටියා. ඒ කාලේ තමයි මුලින්ම අපිට ලලිත්ව හම්බ වෙන්නේ පක්ෂයට. හම්බ වෙලා අපි ලලිත් පක්ෂෙත් එක්ක සම්බන්ධ වුණා. ටික කාලයක් පක්ෂෙත් එක්ක සම්බන්ධ වෙලා ඉඳලා එයා තීරණයක් ගත්තා රැකියාවෙන් ඉවත් වෙලා පූර්ණ කාලීනව දේශපාලනයට එනවා කියලා. ඔහු විශ්වවිද්‍යාල රැකියාවෙන් ඉවත් වුණා. විශ්වවිද්‍යාල රැකියාවෙන් ඉවත් වෙලා ඔහු පූර්ණ කාලීනව සේවය කරන්න ආව පක්ෂයේ. එතකොට අපි ජනතා විමුක්ති පෙරමුණේ හිටියේ. මුල් වකවානුවේ ඔහු කොළඹ දිස්ත්‍රික්කය සහ කළුතර දිස්ත්‍රික්කය ආශ්‍රිත වතුකම්කරුවොත් එක්ක වැඩ කරමින් හිටියා. ඊට පස්සේ 2009 යුද්ධය අවසන් වුණාට පස්සේ පළවෙනි නැවේ, ඒ කියන්නේ කොළඹ වරායෙන් උතුර බලා පිටත් වුණු පළවෙනි නැවේ යාපනයට ගියා මේ ලලිත්. එතැන් සිට ඔහු යාපනයේ වවුනියාව, මන්නාරම, කිලිනොච්චි සහ මුල්ලතිව් ඒ දිස්ත්‍රික්ක පහේ සංවිධායකයා ලෙස වැඩ කළා. කාලයක් ඔහු මඩකලපුව දිස්ත්‍රික්ක සංවිධායකයා ලෙසත් වැඩ කළා. මොකද යුද්ධයෙන් පීඩාවට පත් වෙලා හිටපු මුළු කලාපයේ ඔහු සංවිධායකයා ලෙස වැඩ කළා. ඒ වැඩ කරමින් ඉදි තමයි ඔහුට සැරයක් ඔහු අත්අඩංගුවට ගත්තා පෝස්ට් අලවමින් ඉද්දි. අත්අඩංගුවට අරන් ඔහු රිමාන්ඩ් කළා, රක්ෂිත බන්ධනාගාරගත කළා. රක්ෂිත බන්ධනාගාරයේ තමයි ඔහුට කුගන් මුරුගානන්දන් මුණ ගැහෙන්නේ. කුගන් මුරුගානන්දන් කියලා කියන්නේ යාපනයේ පදිංචිකරුවෙක්. ඔහු LTT එකත් එක්ක සම්බන්ධ වෙලා හිටිය කාලයක්. LTT එකේ සන්නද්ධ අංශෙත් ඔහු ක්‍රියාකාරී වෙච්ච කෙනෙක්. ඊට පස්සේ LTT එක ඇතුලේ තිබුණු කුල භේදය සහ පන්ති පොහොසත් සහ දුප්පත් පරතරය සම්බන්ධ තිබුණු සමහර ප්‍රශ්න සම්බන්ධ ඔහු සංවිධානයත් සමග ගැටුමක් හදාගෙන තිබුණා. ඒ ගැටුමෙන් පස්සේ ඔහු LTT සංවිධානයෙන් ඉවත් වෙලා තිබුණා. ඒකට LTT සංවිධානයෙන් ඉවත් වෙලා ඔහු යම් පුංචි දේශපාලන කටයුතු, නමුත් මූලික වශයෙන් තමන්ගේ වෘත්තිය ඔහු නිරත වෙලා හිටිය ඉදිකිරීම් කර්මාන්තයට අදාළ යටිතල පහසුකම් සැපයීමක. එතකොට ඒක ඔහු කරමින් ඉද්දි තමයි මුදල් ගනුදෙනුවක් සම්බන්ධ ආපු මොන හරි ප්‍රශ්නයකට ඔහුත් රක්ෂිත බන්ධනාගාරගත වෙලා හිටියේ. ඒකට ලලිත් සහ කුගන් දෙන්න සම්බන්ධ වෙන්නේ එතෙන්දී. ඊට පස්සේ තමයි ලලිත් ඔහුත් එක්ක දේශපාලනය කතා කරලා කුගන්ව අපේ පක්ෂයට සම්බන්ධ කරන්නේ. එතනින් පස්සේ 2010 අපි 2011 අපි පෙරටුගාමි සමාජවාදී පක්ෂය හදන්න මුලින්ම 2011 අගෝස්තු මාසයේ අපි සැප්තැම්බර් මාසයේ වෙනකොට ජනාරගල ව්‍යාපාරය නිර්මාණය කරා. නිර්මාණය කරලා අපි ජනතා විමුක්ති පෙරමුණෙන් එළියට ආවා. ඒ එනකොට ලලිත් සහ කුගන් දෙදෙනාට තමයි උතුරු පළාත සංවිධාන කටයුතු බාර වෙලා හිටියේ. අපි 2009 යුද්ධය අවසන් වීමත් සමගම වුන් යාපනයේ වැඩ කටයුතු ආරම්භ කළා. ඒ ආරම්භ කිරීමත් එක්ක දේශපාලන රැඳවියන් නිදහස් කිරීම සඳහා වන ව්‍යාපාරයක් නිර්මාණය කරා. දේශපාලන අතුරුදන් කිරීම වලට එරෙහි අතුරුදන් වූවන්ගේ දෙමව්පියෝ එකතු කරගත්ත ව්‍යාපාරයක් සංවිධානය කරා. ඉතින් තමයි අපිට ගොඩක් අර අම්මලා මුණ ගැහුනේ. මේ ව්‍යාපාරයේ පසු කාලීනව තීරණාත්මක කාර්ය කොටසක් කරපු අම්මලාව මුණ ගැහුනේ එතෙන්දී. ඊට පස්සේ උතුරේ ජනතාවගේ ඉඩම් පැහැරගෙන තිබුණා හමුදා කඳවුරු සහ අනිකුත් දේවල් සඳහා ඒ ඉඩම් නැවත ලබා දීම හෝ ඉඩම් වලට වන්දි ලබා දීම සම්බන්ධ කාරණේට ඔහු මැදිහත් වෙමින් තිබුණා. ඒ අතර තමයි අත්අඩංගුවට පත් වූවන් මරා දැමීම ඇතුළු දේශපාලන ඝාතන සම්බන්ධ සංවිධානාත්මක මැදිහත්වීමක් කර. ඉතින් මේක පිළිබඳ ඔවුන් දෙදෙනා මූලිකව කරේ තොරතුරු එකතු කරා. තොරතුරු එකතු කරලා ඒ අතුරුදහන් වූවන්ගේ හෝ දේශපාලන ඝාතන වලට ලක් වූවන්ගේ හෝ දේශපාලන රැඳවියන්ගේ ඥාතීන් එකට එකතු කරා. ඒකේ සංවිධානය හැදුවා. ඒ සංවිධාන මුළු උතුරු නැගෙනහිර පළාත් පුරාම විසිට තිබුණා. පස්සේ ඇත්තටම අපි අතුරුදහන් වූවන් සහ දේශපාලන ඝාතන වලට ලක් වූවන් සම්බන්ධ සංවිධාන කොළඹත් හැදුවා. මොකද මේ ගුණසිංහපුර, මාලිගාවත්ත, මෝදර, මට්ටක්කුලිය වගේ ප්‍රදේශවල තරුණයන්ව අතුරුදහන් කරලා තිබුණා. සමහර අය මරා දමලා තිබුණා. ආයුධ පෙන්වන්න කියලා අරන් ගිහිල්ලා එයාට පාතාලය කියලා චෝදනා කරලා තිබුණා. ඒ සියලු දෙනා එකතු කරගත්ත පුළුල් ව්‍යාපාර මේ ගොඩ නැගෙමින් තිබුණා. ඒ සඳහා ඔවුන් දෙදෙනා විශේෂයෙන් ලලිත් කුමාර වීරරාජ් සහ කුගන් මුරුගානන්දන් ඔවුන් දෙදෙනා ඉතා විශාල කාර්ය කොටසක් කරා. 2010 මැයි 1 වෙනිදා ජාත්‍යන්තර කම්කරු දිනයට උතුරෙන් විශාල පිරිසක් අතුරුදහන් වූවන්ගේ, දේශපාලන රැඳවියන්ගේ, දේශපාලන වලට ඝාතනවලට ලක් වූවන්ගේ ඥාතීන් විශාල පිරිසක් කොළඹ ආවා ජාත්‍යන්තර කම්කරු දිනයට. ඒක මම හිතන්නේ විශේෂම අවස්ථාවක්. විශාල පිරිසක් ඔවුන් අරන් ආවා. අම්මලා ඔවුන් තමන්ගේ දරුවන්ගේ අතුරුදහන් වෙච්ච සහ මරා දමනු ලැබූ දරුවන්ගේ ඡායාරූප අරගෙන කොළඹ වීදි දිගේ ගියා. මහින්ද රාජපක්ෂ ආණ්ඩුවේ බරපතල
මේ බලයක් සහ ඔවුන්ගේ අධිකාරයක් තිබෙන මොහොතක ඉතින් ඒ ඔක්කොම විශේෂ කරුණු වල සලකන්න පුළුවන්. විදේශ තානාපති කාර්යාලයත් සමග අපි සමීපව වැඩ කරා. විශේෂයෙන් එක්සත් ජාතිකගේ මානව හිමිකම් කොමිසමට අතුරුදහන් වූවන් සහ දේශපාලන රැඳවියන් පිළිබඳ වාර්තා සකස් කරලා ලබා දුන්න සියලු තොරතුරු සහිතව ඊට පස්සේ මැක්ස්වෙල් පරණගම කොමිසම පත් කරලා රජයම අතුරුදහන් වූවන් පිළිබඳ හොයද්දී අපි මූලික වශයෙන් අපි සතුව තිබුණු සියලු තොරතුරු ඥාතීන්ගේ ලිපිනයන් දුරකථන අංක සහිතව නම් සියලු තොරතුරු දුන්න මැක්ස්වෙල් පරණගම වාර්තාවේ තියෙන බොහෝ තොරතුරු ලලිත්ලා කුගන්ලා එකතු කරපු තොරතුරු ඔවුන් මම හිතන ඇම්නෙස්ටි වාර්තාව පවා ඇම්නෙස්ටි ඉන්ටර්නැෂනල් වාර්තාව හදද්දී ඒකේ අතුරුදහන් වූවන්ගේ තොරතුරු සඳහන් කරද්දී මොන විශාල කාර්ය කොටසක් කරා. ඇත්තටම ප්‍රශ්නේ වුණේ උතුරත් නැගෙනහිරත් රටේ හැමතැනම මිනිස්සු 100 ගණන් 10 ගණන් අතුරුදහන් කළා. ඒ අතුරුදහන් කිරීම වලට එරෙහිව වැඩ කරපු ක්‍රියාකාරකයන් දෙදෙනෙක් හිටියා. ඒ දෙදෙනාවත් අතුරුදහන් කරා. ඒ නිශ්චිත සිද්ධිය වෙන්නේ 2011 දෙසැම්බර් මාසයේ 9 වෙනිදා. දෙසැම්බර් මාසයේ 10 වෙනිදාට තමයි නියමිතව තිබුණේ ලෝක මානව හිමිකම් දිනය. ඒතර ලෝක මානව හිමිකම් දිනය මූලික කරගෙන යාපනයේ අපි ටිකක් ලොකු උද්ඝෝෂණික ක්‍රියාමාර්ගයක් සැලසුම් කරලා තිබුණා. දේශපාලන සිරකරුවන් වහා නිදහස් කරනු අතුරුදහන් වූවන් පිළිබඳ සත්‍ය හෙළිදරව් කරනු කියන තේමාවෙන්. ඒකට ඒකට අදාළ පූර්ව සූදානම් කිරීම තමයි වුන් කරමින් හිටියේ. 9 වෙනිදා සවස් වරුවේ සිට ඔවුන්ගේ ජංගම දුරකථන වැඩ කරන්නේ නැතුව ගියා. ඔවුන් අතුරුදහන් වුණා. ඔවුන් දෙදෙනා මානව හිමිකම් දිනයේ අතුරුදහන් වූවන් සම්බන්ධ ක්‍රියාකාරකම් සංවිධානය කරමින් සිටියේදී තමයි ඔවුන් දෙදෙනාව අතුරුදහන් වුණේ. දෙසැම්බර් 9 වෙනිදා සවස් වෙනකොට ඔවුන්ගේ සම්බන්ධය ගිලිහි ගිය දුරකථන හරහා. දෙසැම්බර් 10 වෙනිදා වෙද්දී අපේ පක්ෂයේ මූලිකයන් පිරිසක් අපි යාපනයට ගියා උන්ට මොකද වුනේ කියලා හොයන්න. අවසානයේදී අපි දිගින් දිගටම පොලිසියෙන් විමසීමක් කරා. මොකද මේක සිද්ධ වෙලා තිබුණේ අධිආරක්ෂක කලාපයේ. ඊටාම් පැහැදිලි සාක්ෂි තිබුණා අධිආරක්ෂක කලාපයට යතුරු පැදියකින් ඔවුන් දෙදෙනා ඇතුළු වුණා කියලා. එතනින් පස්සේ තමයි ඔවුන් දෙදෙනා අතුරුදහන් වුණේ. වෙනත් පිරිසකට රජයේ හමුදා හැර වෙන කෙනෙකුට ඇවිල්ලා ඔවුන්ව පැහැර ගන්න අතුරුදහන් කරන්න බෑ. හැම තැනම මාරක බාධක යොදලා පරීක්ෂා කරන අධිආරක්ෂක කලාපයක් ඒක. එතකොට අපි මුලින්ම මේ ප්‍රදේශයට ආසන්නව පිහිටි පොලිසිය විදිහට අච්චුවේලි පොලිසියට ගියා මේ සම්බන්ධ පැමිණිලි කරන්න 10 වෙනිදා. යනකොට ඔවුන් දෙදෙනා ගමන් කරපු යතුරු පැදිය අච්චුවේලි පොලිසියට තිබුණා. ඊට පස්සේ අපි දිගින් දිගටම පොලිසියෙන් විමසීමක් කරා මේ යතුරු පැදිය කොහොමද හම්බුනේ කියලා. පොලිසිය සුරංගනා කතාවක් වගේ එකක් කිව්වා මේ යතුරු පැදියක් පාර අයිනේ දාලා ගිහින් තියෙනවා අයිතිකාරයෙක් නැතුව කවුද කියලා හොයන්න කියලා ගම්වැසියෙක්ගේ පැමිණිල්ලක් ආවා දුරකථන ඇමතුමක්. ඒකට අනුව ගිහිල්ලා තමයි යතුරු පැදිය අරන් ආවේ. පොලිසිය වෙන කිසිම දෙයක් දන්නේ නැහැ කියලා තමයි අච්චුවේලි පොලිසිය ප්‍රකාශ කරේ. නමුත් එතන ඒ ඔවුන් දෙදෙනා අතුරුදහන් වූ ස්ථානයට නුදුරෙන් බයිසිකලේ වැටලා තිබ්බ තැන ගම්වාසීන් ඔවුන් අපිට කිව්වා මේක සම්බන්ධ නිශ්චිතවම පොලිසිය දන්නවා. හමුදාව විසින් ඔවුන් දෙදෙනාව පැහැරගත්තා කියන එකට අදාළ සාක්ෂි තියෙනවා. නමුත් බයයි එතන දැක අසින්දුටු සාක්ෂි නැහැ. අනුමාන වශයෙන් දේවල් දැකපු අය ඉන්නවා. ඔවුන් බයෙන් ඉන්නවා අධිකරණයක් ඉස්සරහ ඇවිල්ලා සාක්ෂි දෙන්න කියලා. ඒ නිසා ඒක කරගන්න බැරුණා. ඊට පස්සේ අපි නමුත් පොලිසිය දිගින් දිගටම අච්චුවේලි පොලිසියේ පොලිස් ස්ථානාධිපතිවරයා අධිකරණයට කිව්වා උන් කිසිම දෙයක් දන්නේ නැහැ පාරායිනේ වැටලා තිබුණ බයිසිකලයක් අරන් ආපු එක විතරයි කියලා. නමුත් අපිට ඊටාම් බරපතල සැකයක් තියෙනවා. මොකද අපි 10 උදේ යනකොට බයිසිකල් එක තිබුණා ඇක්චුවලි පොලිසියේ. ඒ නිසා මේක ඊටාම සැකසහිතයි කියන එක අපිට තිබුණා. ඒ අතර තමයි දෙසැම්බර් මාසයේ 11 වෙනිදා කැබිනට් මාධ්‍ය හමුවේ යෙදিলা තිබුණා. කැබිනට් මාධ්‍ය සාකච්ඡාවේදී මාධ්‍යවේදීන් ප්‍රශ්න කළා එවකට කැබිනට් මාධ්‍ය ප්‍රකාශක විදිහට හිටි කෙහෙලි රඹුක්කැල්ල. කෙහෙලි රඹුක්කැල්ලගෙන් මාධ්‍යවේදීන් ප්‍රශ්න කළා මෙහෙම දේශපාලන ක්‍රියාධරයන් දෙදෙනෙක් යාපනයේදී අතුරුදහන් කිරීමකට ලක් වෙලා තියෙනවා. ඔවුන් අතුරුදහන් වෙලා තියෙනවා පැහැරගෙන ගිහිල්ලා තියෙනවා මේ සම්බන්ධ රජයේ ස්ථාවරය මොකක්ද කියලා. ඒ වෙලාවේ කෙහෙලි රඹුක්කැල්ල ඊටාම පැහැදිලිව ප්‍රකාශ කරා කිසිදු ආකාරයක පැහැර ගැනීමක් අත්අඩංගුවට ගැනීමක් සිද්ධ වෙලා නැහැ. ලලිත් සහ කුහන් දෙදෙනා අත්අඩංගුවට ගත්තා රජයේ ආරක්ෂක අංශ විසින්. ඔවුන් දෙදෙනාව ඉදිරියේදී මුදා හරිනවා කියලා කැබිනට් මාධ්‍ය හමුවේදී කැබිනට් මාධ්‍ය ප්‍රකාශකවරයා ප්‍රකාශ කරා. තාම පැහැදිලි වෙන නිසා රජය කැබිනට් මාධ්‍ය ප්‍රකාශකවරයා කැබිනට් මණ්ඩලය ආරක්ෂක අමාත්‍යාංශය අච්චුවේලි පොලිසිය මේ සියලු දෙනා මේ සිදුවීම් පිළිබඳව දන්නවා කියන්නේ. ඊට පස්සේ දවසින් දවස ගෙවෙද්දී ඔවුන් දෙදෙනා පිළිබඳ කිසිදු තොරතුරක් නැහැ. ඔවුන් අත්අඩංගුවට ගත්ත කිව්වට ත්‍රස්ත විමර්ශන ඒකකයේ හෝ වෙන කිසිම කෙනෙක් එහෙම කෙනෙක් අත්අඩංගුවට ගත්තේ නැහැ කියලා කිව්වා. ඊට පස්සේ තමයි අපි මේ සම්බන්ධ අධිකරණ ක්‍රියාමාර්ගයකට ගියේ. අපි යාපනය මහේස්ත්‍රාත් අපි මුලින්ම අභියාචන අධිකරණයේ හබයස් කෝපුස් පෙත්සමක් ගොනු කළා. ලංකාවේ නීතියට අනුව
දැනට සොයා ගැනීමට නැති පුද්ගලයෙක් සොයා දෙන්න කියලා හබයස් කෝපස් පෙත්සමක් ගොනු කිරීමේ අවස්ථාවක් තියෙනවා. ඒකට අනුව අපි අභියාචන අධිකරණයට ගිහිල්ලා හබයස් කෝපස් පෙත්සමක් ගොනු කළා. අභියාචන අධිකරණය මේ අතුරුදන් කිරීම පැහැර ගැනීම සිදු වෙලා තියෙන්නේ යාපනයේදී නිසා යාපනයේ මහේස්ත්‍රාත් අධිකරණයට බාර දුන්නා. මේ පිළිබඳ පූර්ණ විමර්ශනයක් කළා. විමර්ශන වාර්තාව අභියාචන අධිකරණයට බාර දෙන්න කියලා. ඒකට අනුව තමයි යාපනයේ මහේස්ත්‍රාත් අධිකරණයේ නඩුව ආරම්භ වුණේ 2012 වසරේ ඉඳන්. ඒකට ඒ නඩුවේදී විවිධ අය සාක්ෂි දුන්නා. අනිවාර්යයෙන්ම කෙහෙලිය රඹුක්වැල්ල සාක්ෂි සඳහා කැඳවිය යුතුයි කියලා අපි බල කළා. කෙහෙලිය රඹුක්වැල්ලව ගෙන්නන්න සාක්ෂියට කියලා. පස්සේ 2015 නොවැම්බර් මාසයේ ඔහු අධිකරණයට ආවා. ඔහු දිගින් දිගට අධිකරණය මග හැරියා. අධිකරණය මග හරිමින් ඉඳලා අවසානයේදී ඔහු අධිකරණයට පැමිණියා. අධිකරණයට පැමිණිලා ඔහු දුන්න සාක්ෂිය ඔහු කිව්වේ කැබිනට් මාධ්‍ය හමුවට කලින් සාමාන්‍යයෙන් රටේ ආందోලනාත්මක සිදුවීම් සම්බන්ධ එක් අමාත්‍යාංශයෙන් තොරතුරු ලබා ගන්නවා. කැබිනට් මාධ්‍ය හමුව ගන්න දින දෙකකට පෙර පුද්ගලයන් දෙදෙනෙක් අතුරුදහන් වෙලා තිබුණ නිසා කැබිනට් මාධ්‍ය ප්‍රකාශකවරයා ආරක්ෂක අමාත්‍යාංශයෙන් විමසීමක් කළා මේ ගැන මාධ්‍යවේදීන් ඇහුවොත් දෙන්න ඕනේ උත්තරේ මොකක්ද කියලා. ඒත් ආරක්ෂක අමාත්‍යාංශයේ එවකට සිටි ලේකම්වරයා ගෝඨාභය රාජපක්ෂ තමයි කෙහෙලිය රඹුක්වැල්ලට ප්‍රකාශ කළේ පැහැර ගැනීමක් සිද්ධ වෙලා නැහැ අත්අඩංගුවට ගැනීමක් සිද්ධ වෙලා තියෙන ඉදිරියේදී වුණ අධිකරණයකට ඉදිරිපත් කරනවා කියලා කියන්නේ. ඒකට ඊටාම් පැහැදිලි ගෝඨාභය රාජපක්ෂ මේක දැනගෙන හිටියා. ගෝඨාභය රාජපක්ෂ දැනගෙන හිටියා කෙහෙලිය රඹුක්වැල්ල යාපනයේ මහේස්ත්‍රාත් අධිකරණයේදී මේ පිළිබඳ සාක්ෂිය ලබා දුන්න ගෝඨාභය රාජපක්ෂ මේ ගැන දැනගෙන හිටියා කියලා. ඊට පස්සේ තමයි අධිකරණය නියෝග කළේ ගෝඨාභය රාජපක්ෂට වහාම යාපනයේ මහේස්ත්‍රාත් අධිකරණයේ ඉදිරියේ පෙනී සිටලා මේ පිළිබඳව ඔහුගේ කරුණු දැක්වීම සාක්ෂිය ඉදිරිපත් කරන්න කියලා. ඉතින් ඔහු දිගින් දිගටම අධිකරණය මග හැරියා. විවිධ කරුණු කිව්වා. අසනීප වෙලා සිංගප්පූරුවට ගියා කිව්වා. දරුවෝ බලන්න ඇමරිකා එක්සත් ජනපදයට ගියා කිව්වා. අසනීපෙන් ඉන්නේ කිව්වා. විවිධ වාර්තා ඉදිරිපත් කරමින් ඔහු දිගින් දිගටම අධිකරණය මග හැරියා. 4 සැරයක් අධිකරණය මග හැරලා අවසානයේදී 2019 සැප්තැම්බර් මාසයේ 24 වෙනිදා ඔහු යාපනයේ මහේස්ත්‍රාත් අධිකරණයේ ඉදිරියේ පෙනී සිටීමට සූදානම්ින් සිටියේදී ඊට සතියකට කලින් ඔහු අභියාචන අධිකරණයට ගියා. අභියාචන අධිකරණයට ගිහිල්ලා ඔහු අභියාචන අධිකරණයෙන් ඉල්ලා හිටියා මේ නඩුවට ඔහු අදාළ නැහැ සාක්ෂිකරුවෙක් ලෙස. ඒ නිසා මේ නඩුවට ඔහු අවශ්‍ය නැහැ කියලා තීන්දුවක් නිකුත් කරන්න කියලා. අභියාචන අධිකරණය මේ පිළිබඳව අපේ පාර්ශවයේ නීතිඥයන්ගෙන් ඉදිරිපත් වෙච්ච කරුණු කිසිවක්ම සලකන්නේ නැතුව ඊටාම අයුක්ති සහගත තීන්දුවක් දුන්නා. ලලිත් සහ කුහන් අතුරුදහන් වීමට ගෝඨාභය රාජපක්ෂගෙන් තොරතුරු ලබා ගැනීමක් අවශ්‍ය නැහැ. ඔහු මේ නඩුවට සම්බන්ධයක් නැහැ. ඒ නිසා ඔහුගේ සාක්ෂි විමසීමෙන් වළකින්න කියලා යාපනයේ මහේස්ත්‍රාත් අධිකරණයට නියෝගයක් නිකුත් කළා. ඊටාම දැඩි අයුක්ති සහගත දෙයක්. අපි මේක සම්බන්ධ අධිකරණ සේවා කොමිෂන් සභාවට පැමිණිලි කරා. ඔවුන්ගෙන් සාධාරණයක් අපිට ඉටුුනේ නැහැ. ඒ කියන්නේ හිටපු විනිසුරුවරු අතර එක විනිසුරුවරියක්. ඇය විශ්‍රාම යන්න දින කිහිපයකට කලින් තමයි මේ ඕඩර් එක දීලා විශ්‍රාම යන්නේ. ඉතුරු විනිසුරුවරු කිසි කෙනෙක් මේකට මැදිහත් වුණේ නැහැ. මෙතන බරපතල අසාධාරණයක් සිද්ධ වුණා මේ කරුණු සම්බන්ධව. ඉතින් අන්තිමට අපි හිතාගෙන හිටියේ මිනිස්සු දහස් ගණන් අතුරුදහන් වුණා. අතුරුදහන් වෙච්ච මිනිස්සු ගැන කතා කරන්න දෙන්නේ ගියා. ඒ දෙන්න අතුරුදහන් වුණා. ඒ දෙන්න අතුරුදහන් වීම ගැන නඩුවක් තිබුණා. නඩුව අතුරුදහන් කළා. එහෙම තමයි ලංකාවේ මේ ක්‍රියාවලිය සිද්ධ වුණේ. අන්තිමට නඩුවකුත් නැති වුණා. ඊට පස්සේ අපි මේකට එරෙහිව අපි ශ්‍රේෂ්ඨ අධිකරණයට ගියා. අභියාචන අධිකරණ තීන්දුවට එරෙහිව අපි ශ්‍රේෂ්ඨ අධිකරණයට ගියා. ශ්‍රේෂ්ඨ අධිකරණයට ගිහිල්ලා අපි දිගින් දිගටම දැන් මේ අවුරුදු ගාණක් තිස්සේ ශ්‍රේෂ්ඨ අධිකරණේ අපි ලීගල් බැටල් එකක ඉන්නවා. අපි නෛතික වශයෙන් සටන් කරනවා මේක සම්බන්ධ. අවසානයේදී ගිය සතිය වෙද්දී අපි තීරණාත්මක ජයග්‍රහණයක් ගත්තා. අධිකරණයට ශ්‍රේෂ්ඨ අධිකරණයේ නඩු විභාගයෙන් පවතිද්දී ශ්‍රේෂ්ඨ අධිකරණයට ආපු ගෝඨාභය රාජපක්ෂගේ නීතිඥයෝ ප්‍රකාශ කළා ඔහු සාක්ෂි දීමට එකඟයි. අධිකරණය හරහත් නියෝගයක් ලබා ගන්නත් සමත් වුණා. ඔහු පැමිණීම අවශ්‍ය නැහැ මේ නඩුවට කියලා. නමුත් ඔහු ආරක්ෂක අමාත්‍යාංශ ලේකම්වරයා විදිහට ප්‍රධානම චූදිතයෙක් මේකේ. මෙතන ඔහු පැමිණ සාක්ෂි දීමට එකඟයි කියලා ප්‍රකාශ කළා. ඒ නිසා අපි දැන් යාපනයේ මහේස්ත්‍රාත් අධිකරණයට අභියාචන අධිකරණයේ විසින් ශ්‍රේෂ්ඨ අධිකරණයේ විසින් දැනුම් දෙයි ඔහු සාක්ෂියට කැඳවන්න කියලා. ගෝඨාභය රාජපක්ෂගේ නීතිඥයෝ ඉල්ලීමක් කළා. යාපනයේ මහේස්ත්‍රාත් අධිකරණයේ ආරක්ෂක ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිසා ඌට යාපනයට යන්න බෑ. කොළඹ සුදුසු අධිකරණයකදී සාක්ෂිය ලබා දෙන්න ඉඩ දෙන්න කියලා. අපිට ප්‍රශ්නයක් නැහැ. අපි ඔහුට ආරක්ෂක ප්‍රශ්නයක් තියෙනවා නම් ආරක්ෂක ප්‍රශ්න තියෙන තැන් වලට ඔහු යා යුතු නැහැ. අපි නම් හිතන්නේ අධිකරණයක් තුල ආරක්ෂක ප්‍රශ්නයක් තියෙනවා කියලා. යාපනයේ මහේස්ත්‍රාත් අධිකරණය හෝ ඕනෑම අධිකරණයක් තුල ආරක්ෂක ප්‍රශ්නයක් තියෙනවා කියලා අපි කල්පනා කරන්නේ නැහැ. නමුත් අපි කිව්වා ලංකාවේ ඕනෑම ඔහු කැමති ඕනෑම අධිකරණයකදී ඔහුට සාක්ෂි දීමට අවස්ථාව දෙන්න කියලා. ඒ අනුව කොළඹ යම් අධිකරණයක කොළඹ
මහාධිකරණයක හෝ මහේස්ත්‍රාත් අධිකරණයක ඔහුගේ සාක්ෂිය ලබා දීමට නියමිතව තියෙනවා. ඉතින් ඒ සඳහා යාපනයේ මහේස්ත්‍රාත් අධිකරණයේ නියෝගය ඉක්මනින් ලබා ගන්න අපි උත්සාහ කරනවා. ලබන අවුරුද්දේ මාර්තු මාසේ 18 වෙනිදා ශ්‍රේෂ්ඨ අධිකරණයේ අපි පනවපු නඩුවේ ඊළඟ දිනේ තියෙනවා. ඒ දිනේ වෙද්දී ඔහු මාර්තු 18ට පෙර ඔහු සාක්ෂි ලබා දිය යුතු තියෙනවා. එක පැත්තකින් අපි මේක සම්බන්ධ පූර්ණ නෛතික මැදිහත් කිරීමක් කරනවා. අපි බලාපොරොත්තු වෙනවා මේ සඳහා වන ඕඩර් එක නියෝගය යාපනයේ මහේස්ත්‍රාත් අධිකරණයෙන් ඉක්මනින් ගන්න. ඒ වගේම අපි බලාපොරොත්තු වෙනවා දැන් අලුත් ආණ්ඩුව බලයට ආවට පස්සේ අනුර දිසානායක ජනාධිපති වුණාට පස්සේ පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා ලයිස්තුවක් කිව්වා මේ පිළිබඳ මේ නැවත විමර්ශන ආරම්භ කරන ලයිස්තුවක්. ඒ නැවත විමර්ශන ආරම්භ කරන ලයිස්තුවේ ලලිත් සහ කුගන් සහෝදර දෙදෙනාගේ නම් කියවුණා. ඒ නිසා දැන් අපි නැවත ලබන සතියේ සිට අපි බලාපොරොත්තු වෙනවා පොලිස්පතිවරයා සමග මේ ක්‍රියාවලිය ඉස්සරහට ගෙනියන්න. පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා මාධ්‍යවලට ප්‍රකාශයක් කිරීම අපි සෑහීමටපත් වෙන්නේ නැහැ. ඒක ප්‍රමාණවත් නැහැ. ඒ නිසා මේ දෙදෙනා අතුරුදහන් කිරීමට අදාළව නැවත විමර්ශනය කිරීම සඳහා මොකද විමර්ශන එකක්වත් ගැන අපි සෑහීමටපත් වෙන්නේ නැහැ. සියලු විමර්ශන ඉතාම පක්ෂග්‍රාහී විශේෂයෙන් අච්චුවේලි පොලිසිය ඔවුන් කුගන්ගේ බිරිඳගේ ප්‍රකාශය ලියා ගැනීම පවා දවස් දෙකක් විතර ප්‍රමාද කළා. ඉතින් මේක ඉතාම නරකම තත්ත්වයක් විමර්ශන සම්බන්ධ තිබුණේ. මෙච්චර තොරතුරු තිබිලා පොලිසිය අවම වශයෙන් බයිසිකලේ වැටිලා තිබුණු ප්‍රදේශයේ ජනතාවගෙන් ප්‍රකාශවත් සටහන් කරගන්නේ නැහැ. ග්‍රාම නිලධාරීවරයෙක්ගෙන් ප්‍රකාශ සටහන් කරගත්තේ නැහැ. කිසිම දෙයක් වුණේ නැහැ. නිසා මේක පිළිබඳ ඉතාම බරපතල ප්‍රශ්නයක්. නිසා විමර්ශන නැවත සියලු විමර්ශන ආරම්භ කරන්න කියලා අපි බලාපොරොත්තු වෙන ලබන සතියේ පොලිස්පතිවරයා හමුවට යන්න වැඩ බලන පොලිස්පතිවරයා හමුවට අපි හිතනවා මේක ලලිත් සහ කුගන් සහෝදර දෙදෙනාට සාධාරණ ඉටු කිරීම පිළිබඳ ප්‍රශ්නයක් නෙවෙයි. මේක ඇවිල්ලා මැක්සල් පරණගම කොමිසමේ වාර්තාවේ තියෙන 25000ක ගෙනම් අතුරුදහන් වෙච්ච මිනිස්සු. ඇමිනෙස්ටි වාර්තාවේ තියෙනවා 32000ක ගෙනම් ලංකාවේ අතුරුදහන් වෙච්ච මිනිස්සු. මිනිස්සු දහස් ගණන් දසදහස් ගණන් 25000 30000 අතුරුදහන් වෙලා තියෙනවා මේ 2008 2009 2010 කාලේ. 80 දශකයේ තව විශාල පිරිසක් අතුරුදහන්. එතකොට මේ සියල්ලට යම් යුක්තියක් ඉටු කරගත යුතු තියෙනවා. දැන් ඉටු කරගන්න තියෙන යුක්තිය තමයි අවම වශයෙන් මොකද්ද මේගොල්ලන්ට උනේ කියලා හොයාගන්න. පළවෙනි එක සත්‍ය හෙළිදරව් කරගැනීම. මොකද්ද උනේ කියන්නේ. දෙවෙනි එක තමයි මේ විදිහට මිනිස්සුන්ව අතුරුදහන් කරවලා මරා දමලා එහෙම කවුරු හරි කරලා තියෙනවා. ඒ කරපු නිලධාරීන් සැලකිත පිරිසක් තවම හමුදාව ඇතුලේ සක්‍රීය සේවයේ නිරතව ඉන්නවා. ඒ කරපු නිලධාරීන් සමහර අය විශ්‍රාම ගිහිල්ලා නමුත් විවිධ දේශපාලන පක්ෂත් එක්ක සම්බන්ධ වෙලා රජයේ තනතුරු පක්ෂවල ඉහළ තනතුරු දරමින් ඉන්නවා. අති බහුතරයේ තවමත් ජීවතුන් අතර ඉන්නවා. ඒ නිසා කවුරු හරි වැරද්දක් කරලා තියෙනවා නම් ඒ සම්බන්ධ නීති ක්‍රියාවේ යෙදිය යුතුයි. ඒ සඳහා අපි සටන් කරනවා අපි මේ නඩුවට විශේෂයක් විදිහට වෙන කිසිම නඩුවක් මේ වෙලාවේ ලංකාවේ අධිකරණයක නැහැ. අතුරුදහන් කිරීම ඇමිනෙස්ටි එක කියන විදිහට 32000ක් වෙලා තිබුණාට එක නඩුවයි තියෙන්නේ. මේ ලලිත් කුගන් නඩුව විතරයි තියෙන්නේ ලංකාවේ අතුරුදහන් වූවන්ට සාධාරණ කිටු කිරීම සඳහා අධිකරණයේ තියෙන එකම නඩුව. ඒක නිසා අපි හිතනවා මේ නඩුව ඉස්සරහට ගෙනියන එක ඒ දෙදෙනා පිළිබඳ ප්‍රශ්නයක් විතරක් නෙමෙයි අතුරුදහන් වූ සියලු අයට යුක්තිය ඉටු කිරීම සඳහා මේ නඩුව ඉස්සරහට ගෙනියන්න ඕනේ.